OnePlus 10 Pro. OnePlus fansලා ගොඩක් දෙනෙක් බලාගෙන හිටියේ මේ අවුරුද්දේ මෙන්න මේ OnePlus 10 smartphone series එක කවද්ද එළියට එන්නේ කියලා. ඉතින් ඔන්න මීට දවස් කීපයකට කලින් OnePlusලා චයිනා මාකට් එකට OnePlus 10 Pro විදිහට මෙයාලගේ මේ අවුරුද්දේ powerful flagship smartphone එක announce කරනවා. හැබැයි ඇත්තටම කිව්වොත් තාම 100%ක්ම OnePlus 10 Pro එක විතරයි මද කියලා කියන්න බැහැ. මොකද තාම මේ ඩිවයිස් එක චයිනා මාකට් එකට announce කරා විතරයි. කොහොම නමුත් 2022 අවුරුද්ද වෙනුවෙන් තමයි මේ ෆ්ලැග්ෂිප් එක එළියට එන්නේ. එතකොට ඔයාලා දන්නවනේ අනිවාර්යයෙන්ම ටෙක්නොලොජි එක පැත්තෙන් ගොඩක් ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් බලා ගන්න පුළුවන් වෙනවා කලින් අවුරුද්දට සාපේක්ෂව. ඒ වගේම ෆීචර්ස් පැත්තෙන්, ස්පෙસિෆිකේෂන්ස් පැත්තෙන් මේ හැම දෙයක්ම මේ අවුරුද්දට ගැලපෙන විදිහට තමයි මේ ෆ්ලැග්ෂිප් ස්මාර්ට්ෆෝන් වල බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ගොඩක් සරලව මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා දැන් කතා කරමු. සාමාන්‍යයෙන් අනිත් ස්මාර්ට්ෆෝන් වලට වඩා ෆ්ලැග්ෂිප් ලෙවල් ස්මාර්ට්ෆෝන් එකක තියෙන මිල ගොඩක් අධිකයි. ඒ වගේම මේ ඩිවයිස් එකේ තියෙන හැම දෙයක්ම ඩිසයින් එකෙන් පටන් ගත්තාම හැම දෙයක්ම ගොඩක්ම හොඳ මට්ටමින් තියෙන්න ඕනේ. ඉතින් අන්න ඒකත් එක්ක OnePlus 10 Pro එකේ ඩිසයින් එක සම්බන්ධයෙන් කතා කරද්දී ගිය අවුරුද්දේ ආපු OnePlus 9 series එකට වඩා ටිකක් වෙනස් විදිහට මේ ඩිවයිස් එකේ ඩිසයින් එක තියෙනවා කියලා ඔයාලට පැහැදිලිවම පේනවා. මොකද ඔයාලට පේනවා ඇති OnePlus 10 Pro එකේ තියෙන මෙන්න මේ කැමරා ඩිසයින් එක. ඉතින් ඔයාට ටිකක් යුනික් විදිහට මේ ඩිසයින් එක පේනවා ඇති. හැබැයි ඇත්තටම කිව්වොත් 100%ක්ම යුනික් කියන්නත් බැහැ. මොකද ගිය අවුරුද්දේ ආපු Samsung ලගේ S21 ලයින්අප් එකෙත් අපිට කැමරා මොඩියුල් එක මේ විදිහට ෆ්‍රේම් එකත් එක්ක සම්බන්ධ කරලා තමයි එවලා තිබ්බේ. කොහොම නමුත් බහුතරයක් ස්මාර්ට්ෆෝන් වල මේ විදිහට ෆ්‍රේම් එකත් එක්ක කැමරා මොඩියුල් එක නිර්මාණය කරන්නේ නැහැනේ ගොඩක් දුරට. ඉතින් අන්න ඒ හින්දා මෙන්න මේ කැමරා මොඩියුල් එක arrange කරලා තියෙන විදිහෙන් ඩිසයින් එක ටිකක් විතර යුනික් කියලා කියන්න පුළුවන්. මේකට තියෙනවා අඟල් 6.7ක QHD+ 3D Flexible Curved LTPO 2.0 type එකේ AMOLED panel එකක්. ඒ වගේම 120Hz refresh rate එකක් තියෙනවා. nits 1300ක peak brightness එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම 525ක PPI pixel density එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ අවුරුද්දේ flagship level smartphone එකක display එක පැත්තෙන් මොන වගේ දේවල් තියෙන්න ඕනද කියලාත් ඔයාට මේකෙන් හිතා ගන්න පුළුවන් වෙනවා. මොකද ගොඩක්ම ලොකු අගයන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. performance සම්බන්ධයෙන් කතා කරද්දී 8GB වගේම 12GB වලින් RAM එක, ඒ වගේම 128 වගේම 256GB වලින් internal memory එක බලා ගන්න පුළුවන් වෙනවා. කොහොම නමුත් මේ අවුරුද්දේ ගොඩක් Android flagship smartphone බලා ගන්නවන්න නියමිත Qualcomm ලගේ latestම Qualcomm Snapdragon 8 Gen 1 කියන chipset එකෙන් තමයි මේ device එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට performance ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. මොකද මේ අවුරුද්දට සාපේක්ෂව latestම performance එකක් මේ device එකේ අනිවාර්යෙන්ම බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි මේ device එකට VC cooling system එකක් OnePlus ලා include කරලා තියෙනවා. ඉතින් මෙයාලා කියන විදිහට ගිය අවුරුද්දේ OnePlus 9 series එකට සාපේක්ෂව ගොඩක් improve කරලා තියෙන්නේ මෙන්න මේ cooling system එක. හැබැයි මේ කූලිං සිස්ටම් එකක් යොදන්න ප්‍රධානම හේතුව තමයි මේ පාරත් අපිට මෙන්න මේ Snapdragon 8 Gen 1 chipset එකේ බලා ගන්න පුළුවන් වෙච්ච heating issue එක. මෙන්න මේ OnePlus 10 Pro device එකට 48 megapixel triple camera setup එකක් හම්බ වෙනවා. මොකද 48 megapixel main sensor එක, මේක Sony IMX 789 කියන sensor එක, ඒ වගේම මේකට අපිට OIS පහසුකම හම්බ වෙනවා. ඒ වගේම තවත් 50 megapixel ultra wide sensor එකක් හම්බ වෙනවා. මේක Samsung JN1 කියන sensor එකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තවත් 8 megapixel telephoto sensor එකක් හම්බ වෙනවා. මේකටත් අපිට OIS පහසුකම හම්බ වෙනවා. එතකොට selfie camera එක විදිහට බලා ගන්න පුළුවන් වෙනවා 32 megapixel Sony IMX 615 කියන sensor එක. කොහොම නමුත් වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරද්දී මෙයින් කැමරාවෙන් අපිට 8K වෙනකන් ෂූට් කරන්න පුළුවන් වෙනවා 24 fps දක්වා. හැබැයි විශේෂම කාරණාව තමයි 4K ෂූට් කරන්න පුළුවන් වෙනවා 120 fps දක්වා. මේ ඩිවයිස් එකට Dolby Atmos එක්ක ස්ටීරියෝ ස්පීකර්ස් හම්බ වෙනවා. ඒ වගේම in display fingerprint scanner එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. කොහොම නමුත් විශේෂම කාරණාව වෙන්නේ මේ පාර OnePlus ලා මේ ඩිවයිස් එකේ බැටරි කැපැසිටි එක වැඩි කරලා තියෙනවා. මොකද මිලියම් පියාව 5000ක බැටරි එකක් මේ ෆ්ලැග්ෂිප් එකේ බලා ගන්න පුළුවන්. එතකොට 80 watt තමයි මේ ඩිවයිස් එකේ ෆාස්ට් චාර්ජින් විදිහට
OnePlus ලා කියන විදිහට super flash charging විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම නමුත් reverse charging වගේම wireless charging උත් මේ device එක support කරනවා. ඉතින් ඔය දේවල් තමයි mainly අපිට OnePlus 10 Pro device එකේදී මේ පාර බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මීට අමතරව අපිට Wi-Fi 6, Bluetooth 5.2, ඒ වගේම NFC පහසුකම වගේ දේවල් බලා ගන්නත් පුළුවන් වෙනවා. කොහොම නමුත් මම ආපහු මතක් කරනවා දැනට මේ device එක China market එකට announce කරා විතරයි. ඉතින් තාම globally launch වීමක් නම් වෙලා නැහැ. කොහොම නමුත් දැන් තියෙන්නේ ඔයාගේ වාරේ. ඔයා මොකද්ද හිතන්නේ OnePlus 10 Pro කියන OnePlus ලගේ මේ වෙද්දි තියෙන powerful flagship smartphone එක ගැන? මතකතුව පහලින් comment කරන්න. තවත් මේ වගේ අලුත්ම videos බලන්න ඕන නම් subscribe කරන්න. එහා පැත්තේ bell icon එකේ all icon එකත් click කරගෙනම යන්න. එහෙනම් හම්බෙමු ඊගාව වීඩියෝ එකෙන් අලුත් දේවල් ගොඩක් කරන්න.